ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. නිහල්! නිහල්! වහමිනවා මැඩම්. මොනවද මේ හදලා තියෙන්නේ? ආ? Tomato sandwiches, cheese sandwiches, vegetable sandwiches. මේව කන්න පුළුවන්ද? මේව කෑවොත් මං පිටිමුට්ටියක් වගේ මහත් වෙයි. ලද දෙයින් සතුට වෙන්න මැඩම්. අර මදුරි ගමේ ගිහිල්ලා ප්‍රේමචන්ද්‍රේ දරුවා එකන්නේ කඩචෝරු. නිකන් තේ එකක් හදාගන්න බෑ ප්‍රේමචන්ද්‍රයාට. ඒක බලන්ද අපි කෑම කන වෙලාවම අඬලා ඕක මෙතෙන්ට රින්ගන්නේ ඒකනේ බඩජාරිය. සම්පූර්ණ චරිත ඝාතනයක්. සම්පූර්ණ චරිත ඝාතනයක්. ප්‍රේ එන්න අපිත් එක්ක කෑම කන්න. Thank you, thank you, thank you. මම කෑම කාලා ආවේ. මේ බලන්න බඩ මේ ඔයා කියනවා නම් ඔයාගේ අතින් මම ප්ලේන්ටි එකක් පොන්න ගන්න. මේ බඩ පොත් ඇලිලා. මේ නිකන් ආමතින්න බොරු ගහන්න එපා ප්‍රේම්. ප්‍රේම්, කවද්ද දැන් මඳුරි එන්නේ? 26 නෑ 27. තාමසේ කොහමද ඔය දන්නේ මගේ පවුල වෙන දවස මට වැඩිය හොඳද? මගේ කේන්දරයේ සිකුර උච්චම අවස්ථාවට යන්නේ 27. මලකෝල මේ ප්‍රේම් නිහල් කියන ඔයා ප්ලේන්ටි එකක් අත හදාගන්න දන්නේල්ලු. ආ මෙයා ඉතින් ඕගලගේ චෙෆ්නේ. මෙයාගේදී අපි නිකන් චොක් කියලා. මේ ඔයා කියන්නේ ඔයාට ඕන කෑමක් මං ගදලා දෙන්න. හදයි හදයි හැබැයි ඉතින් මෙයාගේ නහයෙන් පහලටවත් තියාගන්න බැරි නේ. ප්‍රේම් ඔයාට පුළුවන්ද Chinese food හදන්න? පුළුවන්. මගේ නමින් චයිනීස් ඩිෂ් එකකුත් තියෙනවා. ප්‍රේම් චව් චව් කියලා. මගේ අතින් හදාපු චයිනීස් කෑම කාලා චීන පවුලක් ලංකාවේ ඉස්තිරවම පදිච්චි වුණා. ඇත්තෝයි කියන්නේ ප්‍රේම් මේ මට කවද්ද ඔයාගේ අතින් හදපු චයිනීස් කෑම කන්න පුළුවන්නේ? කවද්ද ඔයාට ඕනේ? ලබන සිකුරාදා. ෂුවර්. හරි. මට ඔයාගේ කෑම හිතට ඇල්ලුවොත් මං ෂූටින් වලට ඔයාව සිංගප්පූරේ කරලා යනවා. සිංගප්පූරේ? ඔව්. මාළිගේ කුකා හැටියට. අනේ ඵලයන් කොකා යන්න. මට ඔයාගේ කෑම ඇල්ලුවේ නැත්නම්? තමුසේ මේ ගෙදර බලම් පිඟන් හොදන්න ඕනේ මගේ රෙදිත් එක්ක. ඔට්ටුද? ප්‍රේම් චයිනීස් ෆුඩ්ස් හදන්න ඕන නම් මුලින්ම එළවලු කපන්න පුරුදු වෙන්න ඕනේ. අයියෝ මට ඒවා නිකන් කජු කන්නා වගේ. ඇත්තට? එහෙනම් මට පෙන්නන්න. අන්න බලාගන්න. චීචී ප්‍රේම් එළවලු කපනවද මාළු කපනවා වගේ? අනේ එහෙනම් ප්ලීස් මට උගන්නන්න. ඔන්න හොඳට බලාගන්න. මොකද මගේ දිහා බලන් ඉන්නේ? ආ එතකොට තමයි මට හොඳට ඉගෙන ගන්න පුළුවන්. ආ ඇත්තද? ඔයා මගේ දිහා බලන් ඉන්නෝ නම් මට බෑ ඔයාට එළවලු කපන්න පුරුදු කරන්න. අනේ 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 පිස්තානියා අනේ මට උගන්නන්නකෝ. ඉතින් කවුද එතකොට මට කියලා දෙන්නේ? කියලා දෙන්නේ නේ මං කියන්නම්. ඔයා මුලින්ම එළවලු කපන්න පුරුදු වෙන්න. පස්සේ මම චයිනීස් ෆුඩ්ස් හදන්න උගන්නන්නම් හොඳේ? අනේ ප්ලීස් ප්ලීස් අනේ. බයි. අනේ අනේ අයියෝ අයියෝ. ප්‍රේමචන්ද උඹ තනියම ඉගෙන ගනි. අයියෝ එකයි ඉතුරුලා තිබුණේ ඒකත් කැපුණා. අනේ මෙන්න බලව මම මෙන්න කැල්ල. අයියෝ චීන කෑම හදන්න ඉස්සෙල්ල එළවලු කපන්න පුරුදු වෙන්න ඕනේ බං. චීන කෑම වලට හං කෑලිත් දානවා. ඇයි? මට පේන්නේ එළවලු වලට වැඩිය කපාගෙන තියෙන ඇඟිලිනේ. අයියෝ රත්නේ මේ අපේ ගෑනු කොහොමද එළවලු කපන්නේ? අපේ ගෑනු එළවලු මිසක් ඇඟිලි කපා ගන්න නෑනේ. අනේ බම් මම් මේ ඔට්ටුවෙන් පෙරදුනොත් නිහාලයාගේ වැඩකාරය වෙන්නයි වෙන්නේ. මේ ගන්න කොහොමද? ආසේ ලොක්ක කියන එළවලු තරම් එහෙට එන්නලු. හරි සර් අපි කියනවා. කතාත් ගහගන්නනේ මම මේ ගන්න. ඔටි ගන්න ගන්න ගන්න.
අපේ ගෙදර සර් මේ වගේ ලොකු මේසයක් නෑ මම මේ චයිනීස් කෑම හදන්න ඉගෙන ගන්නවා තමයි චයිනීස් රෙස්ටෝරන්ට් එකක් දාන්න දෙන්නේ කොහොමද දන්නේ අයිසේ චයිනීස් නෙමෙයි ජපනීස් උනත් කමක් නෑ මගේ මේසුල තියෙන එළවලු කැපුවොත් මම තමිස්තිකේ පඩි කා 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 කපනවා දන්නවද රත්නේ අපේ පඩි කා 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 කපන්න කලින් මෙතනින් යයි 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 Mr. Fernando. Hey. Mr. Fernando. අද ෂූටින් ඉවර වෙන්නේ කීයටද? අද ෂූටින් කීයට ඉවරුනත් වේලාසන ඉන්නන් යන්න අහන්න එපා. මොකද මට මේ සීන් එක කොහොම හරි අද ඉවර කරගන්න ඕනේ. Mr. Fernando. අද මට යාළුවොත් එක්ක ඩිනර් එකක් තියෙනවා. ඉතින් ඒකට නොගිහිම්ම බෑ නේද? ඒගොල්ලන්ට කියන මෙහාට එන්නේ කියලා මං දෙන්නම් ඒ එක්කටම ඩිනර් එකක්. තානියා අපේ සූචි පැමිණලා. තානියා කැමල ඇස්ද? මොකද්ද ප්‍රේම්? වහිද මම මැෂිමක් කියලා. හරි. වැඩේ කරන් යන්න. කලබලයක් නැහැ. මේ කොයි වෙලාවෙ මාළියේ නිහලු එයිද නැහැ. මේ හත ඉක්මන් කරන්න. ටින් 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 ටින්. අංකල් එල් මං කොයිද යන්නේ? පුතු, ඔයාගේ තාත්තව බලන්න. අපේ තාත්තා? අපේ තාත්තගේ මොනවා බලන්නද? කිසි දෙයකට කිසිම දෙයකට බය වෙන්න එපා සර්. මොකද මම මංජුව දොර ළඟ නවත්තලා යාවේ. දැන් අර කට්ටිය ආපු හැටියේ මංජු කෑ ගහලා සින්දුවක් කියයි. ඔව්. පෘතුගීසි කාරයා රටවල් අල්ලන්න සූරයා. හතුරු මාර රජයා මුළු ලොව හොල්ලන්න වීරයා. හතුරු මාර රජයා. තාත්තට සිග්නල් එක දෙනවා සින්දුවෙන් නේ. ආ නිහාල් මොකද මේ ආයෙත් මේ පැත්තේ? මාලිටයි මටයි ඩිනර් එකකට ඉන්වයිට් කරා නේද? ආ ඒ ඩිනර් එකටනේ. තාම හවස් වෙලත් නැහැ. බඩේ පණුව බොක්සින් ගහනවා. හරි හරි තාම කෑම කුකර් එක උඩ. තම්සි කිරිබත් දුයන්නේ. හදන කෑම පස්සේ බලා ගන්න බැරියා. මට මං කියන්නේ ඔයා උයනකම් මම ටීවී එක බලනවා. මේ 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 ටීවී එකදලා ටීවී එකදලා ආ මට සින්දුවක් අහන්නේ රේඩියෝ එකෙන් මේ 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 රේඩියෝ එකේ අහුවෙන්නේ එක ස්ටේෂන් එකකට අහුවෙන්නේ අහුවෙන්නේ රේල්වේ ස්ටේෂන් එක විතරයි එහෙනම් අපි අර මේ උයන කෑම ටික ටෙස්ට් කරලා බලමු මේ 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 තම්සෙන් නම් කෑම හදනවා බලන් ඉන්න එපා මොකද මේ මුලත මාර අපසට් එකේ ඉන්නේ අන්තිමට මම විනාගිරි කියලා භූමිතරට ආයි හොද හරි තම්සි භූමිතරට ලා ගිනි තියා ගන්න මට ඇතුළ බලන්න ඕනේ චෙක් කරන්න ඕනේ මේ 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 කිව්වම කිව්වා මහනා මට තේරෙනවා කවුරු හරි ඇතුලේ ඉන්නවා මං පග්ගල කෝල්ලයක් දෙනවා මාලිට ඔට්ටියෙන් තමයි පරාදයි කියලා අයියේ නිහාල් කියන දේ අහනවාද කවුරු නැහැ මම බලන්න ඕනේ මට බලන්න ඕනේ මට යන්න ඕනේ අකරි පුතා සින්දුව කියන්න අපෝකේ සිකාරය රට වල්ලල්ල සූරයා සින්දු කියන්න අතුරු රාජ මාරයා මුළුලව හොල්ලන්න වීරයා පෘතුගීසි කාරය රට වල්ලල්ල සූරයා අතුරු රාජ ඇවිල්ලා ඇංගෙමු ඇංගෙමු මේ ඇංගෙමු බලනවා බලනවා මේක ඇතුලේ ගෝණි බිල්ලු ඉන්නවද කියලා බලනවා හොඳට ආ අයියෝ ගෝණි බිල්ලු පෙන්නින් නෑනේ මේ මට සනසිල්ල මේ කැම ටික හදාගන්නේ ඉඩ දීපන්කෝ මොකද්ද තමයි දාන්නේ ඩිෂ් එක ඩින් ඩින් ඩොං පිම්පොං පිම්පං පිම්පං නෙමෙයි ඩින් ඩින් ඩොං ඒක චීන ගමක් ඒක තියෙන්නේ මොංගෝලියාවේද මොංගෝලියාවේ මොංගෝලියාවේ නෙමෙයි චීන ගම්මාලියෝ මේ කමසකින් පය බයෙන් එනවා හරි හරි මම මාලිත් එක්ක එන්නම්කෝ
තමසිගේ මොංගල් කෑම කන්න. කන්නේ? තානියා? අපි මෙහෙ ගිහුත් තැන්. උඹලා කොහෙද හිටියේ? අර අර අයිස් පෙට්ටිය රියා ගත්තා. ගියා ගියා ගියා. මට 35 දීපන්. 35 35. 35? 35 තුරපහ තුරපහ. මොකද සද්දේ දින්දින්දෝ මිස්ටර් ෆර්නෑන්ඩෝ ඔව් ඇයි මේක ඉවරද මේක ඉවරම මම මේ චිත්‍රපටි පෙන්නනවා නෑ නෑ මේක සීන්ස් ඉවරද තව වාට එක සීන් එකක් තියෙනවා ඉතින් ගමුකෝ ඉතින් ඒක ගන්න අර කතානායකයා ඉන්න එපා එයා කතාම කිදෙන පිටත් වෙලත් නෑ ෂා නියමයි සුවඳයි මේ තානියා හදලා තියෙන টপ කෑමක් අන්න අන්න නිහල් ඇවිල්ලා මේ ඕගොල්ලෝ බාත්รูම් එකේ හැංගෙන්නේ නැහැ හා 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 මෙන්න කොහේ හැංගෙන්නේ මේ ගිහින් පය භාගයෙන් එනවා මට හරි බඩගිනි මේ කෑම හදන්නේ මාලිට ඉතින් එයා තා විනාඩි 15 කි මේ හා ඔව් ආ හලෝ හලෝ ප්‍රේම් මම මේ මාලි කතා කරන්නේ ආ ඔව් ඔයා මාව බලාපොරොත්තු වෙන්නේ දෙන්නේ මට දෙන්න විදිහක් නෑ ප්‍රේම් හෙයි තාම ෂූටින් ඉවර නැහැ මේ තරහ වෙන්න එපා බයි බයි කවුද මේ කතා කරන්නේ හා හවුද ඒ ටෙලිෆෝන් කරේ හා මාදුරි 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 ඉතින් මට දෙන්න තිබුණා ටෙලිෆෝන් එක හා තමුසේ දෙන්න තමුසේ මේ මාදුරගේ මිනිස්සයද ගිහින් පය භාගයකින් එනවා නැත්නම් මේ චයිනීස් වේනට කන් වෙන්නේ වෙන දේවල් හරිද මම හරි කමන්නේ හොඳට වේල දෙන්න ඕනේ টপ එකට දෙන්න ඕනේ මම යන විනාඩි 15කින් මේ රත්නේ රත්නේ තානියා තානියා රත්නේ හරි වැඩේ ආයිසෙ බලනවාකු මේ මාළේ කැමරට එන්නේ හැලුනේ අයියෝ මාළියයි එහෙම කරන්නේ අපරාදේ මම මහන්සි වෙලා හදපු කැම ටික දැන් ඉතින් කවුද මේ කැම කන්නේ හැබැයි නිහල් කයි හැබැයි ඉතින් මේ කැම මේසට යනකොට එච්චර රහට හිටින එකක් නෑ කමන්නේ නිහල්නේ කන්නේ එහෙනම් සර් දැන් ඉතින් අපේ වැඩක් නෑනේ අපි ගිහින් එන්න බොහොම ස්තුතියි යන්න හොඳයි බයි අපි නැස නිහල් අද තමයි මම මගේ වැඩ කිට පෙන්නන්නේ කොහොමේ 35 ඈ 35 දාලා දට දාලා ආපසෝඩා දාලා අන්ටට දාලා විනාඩි 5න් ප්‍රතිඵල බලා ගන්න පුළුවන් දෙන්නම් මේ මොනාද ආ මේ ඩින් ඩින් ඩොං ඩින් ඩින් ඩොං ඩින් බෙදන් ඩින් ඩින් ඩොං මේක ඇවිල්ලා අර මොංගෝලි කෑම කියපේකනේ ඩින් ඩින් ඩොං හොඳට ඇති මේක මම හිතන්නේ මේ ඕ මේ මොකද මේ ආ මේක චීන රජ කකුල සුප් එක චීන රජ කකුල සුප් එක පුරෝදාන් පුරෝදාන් චීන රජ කකුල සුප් එක මේක කප්පිරේ වත් තමන්නේ ඕ හැන්ඩෝන් නෑ හැන්ඩෝන් බොන්න මේක තමයි මේ චිකන් චව් චව් විත් ප්ලාස්ටික් මේක කන්නේ ප්ලාස්ටික් එක තමයි මොන තාබාදක් කියන චව් චව් විත් ප්ලාස්ටික් ආ මේක නූඩල්ස් නූඩල් ස්පෙෂල් නූඩල්ස් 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 I see තාංශ පොඩ්ඩක් නගින්නනම් තාංශ කිව්වා තාංශ ඕන කෑමක් කුක් කරන්න පුළුවන් කියලා ඔව් නූඩල්ස් හදන්නේ මෙහෙමද නැත්නම් නූඩල්ස් හදන්නේ මෙහෙමද නැත්නම් යක මාලි ආව තාංශ පොල් කැන්සල් වෙනවා ආ මාලි එන්නේ නැහැ කියලා මට ටෙලිෆෝන් කරලා කිව්වා. මේක වඩාත් හොඳයි, ඒක වඩාත් හොඳයි. ඊන රජ කකුල මං ඔක්කොම කනවා. මේ කන්න ඔයාට තමයි හැදී කන්න ඔක්කොම කන්න මේ. නිහල්, ඇනිහල්.
මේව ඔක්කොම කැහැම තම්සෙට මුකුත් වෙන්නේ නැද්ද? කොහොත් වෙන්නේ නැහැ. මගේ බඩ ගුදමත්. ඕ ප්ලාස්. මාලි. ඔයා නේන්නේ නේද හිටියේ? ඔව්. මගේ ෂූටින් කැන්සල් වුණා. ඉතින් ඔයාගේ චයිනීස් ෆුඩ් මං කන්න ආවා. මොකද්ද පිපුරුණා? කොහෙද? කොහෙද? මගේ බඩ ඇතුලේ. ඩින් ඩින් ඩෝ!